අයිබෝනේ අලුවනේ අදත් මම ඕගොල්ලන්ට කියලා දෙන්නට යන්නේ ෆොටෝ එකකට ඉෆෙක්ට් එකක් ලබා ගන්න පාඩමක්. හරි අද අපි ලබා ගන්නට යන ඉෆෙක්ට් එක තමයි මේ වගේ නෝමල් පිච් එකකට මේ වගේ ඉෆෙක්ට් එකක් ලබා ගන්න ආකාරය. අපි මේකට කියමු ෆොටෝ බ්ලර් ඉෆෙක්ට් එක කියලා. ඔයාලන්ට පේනව ඇති මේ ෆොටෝ එකට අපි බෑග්ග්‍රවුන්ඩ් එක ඩාක් කරලා අවශ්‍ය කොටස විතරක් හයිලයිට් කරගෙන තියෙන අනිත් කොටස් ටික බ්ලර් කරලා තියෙන්නේ. හරි අපි වැඩි කතා නැතුව ට්‍යුටෝරියල් එක ආරම්භ කරමු. හරි ඉස්සෙල්ලම මම කරන්නේ මෙතනදී මේ ෆොටෝ එකේ ඩුප්ලිකේට් එකක් ලබා ගන්නවා. මෙතන බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එක සිලෙක්ට් කරලා මෙතනදී ක්‍රියේට් නිව් ලේයර් කියන අයිකන් එක උඩට දාලා අලුතින් ලේයර් එකක් ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ මම මේ ලේයර් එකට පොඩි බ්ලර් එකක් ලබා දෙනවා. මේ සඳහා මම බෑග්ග්‍රවුන්ඩ් කොපි ලේයර් එක සිලෙක්ට් කරලා ෆිල්ටර් ගිහිල්ලා මෙතනදී බ්ලර් ඊට පස්සේ ගැසියන් බ්ලර් ලබා ගන්නවා. හරි ගැසියන් බ්ලර් එක මම මෙතනදී රේඩියස් අගය 4ක් විදියට ලබා ගන්නේ. ओके क्लिक कर अभी अप्लाई कर विनाशकम हर इट पे दी मुल संपूर्ण पिक्चर में ब्लर वेला मट अवश्य मे ऑब्जेक्ट तीन को सीमें मे लर्डी इन कोट पमना ब्लर नौकर अनी को पमना ब्लर कर हर मे सद आप बैकग्राउंड को लेकर ले मे कागन मे कोट पमना मे ब्लर गति पुलवा हर अभी बल को मदरा बैकग्राउंड कॉपी लेयर का सिलेक्ट करनी है मैं मेतन क्रिएट लेयर मास्क आइकन ने कूड़ा क्लिक कर लेयर मास्क के अक्ला बागानवा इट पास ग्रेडियंट टूल के ला बागानवा इट पास ग्रेडियंट का मैं मेतन विनाश करनवा ब्लैक टू ट्रांसपेरेंट ग्रेडियंट के ला बागानी हरि मेतन फोरग्राउंड टू बैकग्राउंड की ग्रेडियंट का अभी लिये मम्म मेतन बैकग्राउंड कलर का ब्लैक ने तीयन दीक मम फोरग्राउंड कलर मे इधर विनाश करवा मेतन කුඩායි තලයේ ක්ලික් කරලා ඒ වගේම x key එක භාවිතා කරලත් අපිට මේ වැඩේ කර ගන්නට පුළුවන්. මෙතනින්ද මම gradient style එක වෙනස් කරනවා radial gradient එකක් විදිහට. හරි ඊට පස්සේ මෙතන අනිවාර්යයෙන්ම මේ layer mask thumbnail එක select කරලා ඉන්නට ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට මැද්දේ ඉඳන් ක්ලික් කරලා මේ විදිහට layer mask එකක් apply කර ගන්නවා. එතකොට මේ කොටස දැන් blur ගතිය නැති වෙලා තියෙන්නේ. මොකද මේ layer mask එක නිසා. හරි ඊට පස්සේ මම මේකට curve එකක් එකතු කරගන්නවා. මේ සඳහා මම මෙතන create new adjustment layer එක ක්ලික් කරලා curve ලබා ගන්නවා. හරි මෙතනදී curve වල මම වෙනස් කරගන්නවා මෙතන adjustment panel එකේ. ඉස්සෙල්ලම මම මෙතනදී red අගේ වෙනස් කරගන්නවා. මම මෙතනදී s curve එකක් වෙන විදිහට වෙනස් කරගන්නවා. ඕගොල්ලන් ලබාගෙන තියෙන photo එකත් එක්ක මෙතනදී වෙනස්කම් සිදු කරගන්නට පුළුවන්. ඊට පස්සේ මම මෙතනදී green අගේ වෙනස් කරනවා. මෙතන drop down लिस्ट क्लिक कर ला ग्रीन तोरा ग्रीन मम पोडक मे विधिट ग्रीन गतिय विनास्कर ब्लू कत् विनास्कर मितने मम ब्लू कत् फोटो इफेक्ट विधिट लागनवा हरि ब्लू मम गुड कड़क रेम ब्लू गति सह ग्रीन गतिय तम वेड़पूर बागन टोने मिथन रेड आगे मम तब अडजस्ट करोलांट पेन मिथन फोक आम के मिथन कलेक अलांट पेन विनवाट मम्मी गांट त्यागा हर अभी बलम कव लेक टर्न ऑफ कर लीर्थम कव लेक नती अभी अप्लाई कर मे विधिट डीटेल वेपूर लागन पुड़वा हर इट पास मम्मी इकत कर ग्रेडियंट मिथन दिन अवता क्रियेट न्यू अडजस्टमेंट लेगा ग्रेडियंट लागनवा मेतन मम ग्रेडियंट इक लागन तीयनी ब्लैक टू ट्रांसपेरेंट ग्रेडियंट स्टाइल लीनिया ऐंगल अणु स्केल सीय लागन तीनवा पहल उड़े आना ग्रेडियंट अतम डीफॉल्ट एक विधियट मम तीनवा ओके क्लिक ग्रेडियंट लागनवा इवे मम्मी की ब्लेंडेड मोड पम्मा विनस्कर मेतन सॉफ्ट लाइट विधियट हर मे को दें टिकाक डाक हर टिकाक मे को डाक डाक विधिता मैं अत्र अवश्य हर इट पास मम्मी इकट ले स्टाइल करना ग्रेडियंट लेकट मे सदा लेक सिलेक्टी एफेक्ट ऐकन क्लिक मेतन मम्मी भागा ग्रेडियंट ओवे लेगा ग्रेडियंट तब ग्रेडियंट भागा हर एम भागना इफेक्ट विनस्कर हर मेतन ग्रेडियंट डीफॉल्ट मैं विनस्कर मेतन मे पे वैट पेनों मे पे ब्लैक पेनों मेकअप करना सिंपली मेतन रिवर्स की टीक दिन विनवा
මෙතනදී gradient style එක වෙන්න ඕනේ radial gradient එක. ඊට පස්සේ මෙතනදී mode එක අපි වෙනස් කරමු soft light විදිහට. හරි. එතකොට soft light දැම්ම ගමන් ඕගලන්ට පේනව ඇති මෙතනදී pitch එකට මොන වගේ effect එකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. මට මේ scale එක ඕනනම් පොඩ්ඩක් වැඩි කරන්නට පුළුවන්. එතකොට මේ gradient එකේ ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ ඕගලන් අපි බැලුවොත් එහෙම මෙතන මේ black කොටසින් මේ කොටස වහලා තියෙන්නේ. ඊට පස්සේ මේ white කොටසින් මේ කැල්ල highlight වෙලා තියෙන්නේ මේ මූණ තියෙන හරිය. මට ඇත්තටම කරගන්නට ඕනේ ඒ විදිය තමයි. මට ඕන නම් අවශ්‍ය නම් මේ කොටස මේ උඩට ගිහිල්ලා මේ විදියට click කරලා drag කරලා gradient එකේ center point එක වෙනස් කරගන්නට පුළුවන්. මෙතන radial gradient එකක් ලබාන තියෙන නිසා මම ওই විදියට ඔය ගන්නට වගේ තියා ගන්නවා මේ හරියට වගේ. එතකොට මට full details ලබා ගන්නට පුළුවන්. ඒ වගේම clearly මේ model ගේ මුණ ලබා ගන්න face එක ඒ විදියට ලබා ගන්නට පුළුවන්. ඕන තව ටිකක් path කරන්නට උනත් පුළුවන් මේ bicycle එකේ මේ කොටස් ලබා ගන්නට. හරි. ওই විදියට මම වෙනස් කරගත්තා. ඊට පස්සේ අපි ඕකේ click කරමු බලන්නට. හරි. ওই විදියට අපිට ලස්සනට වෙනස්කම් සිදු වෙලා තියෙනවා. අපි නැවතත් බලමු original picture එක කොහොමද තිබුණේ කියලා. ඕල්ට කී එක press කරගෙන මෙතනදි මම background layer එකේ මේ show height මේ eyeball එක උඩ click කරනවා. එතකොට මේ තමයි අපිට originally ලබාගත් අපි picture එක. අපි බලමු නැවත සැරයක් ඕල්ට මේ icon එක උඩ click කරලා මේ තමයි අපි වෙනස් කරගත්ත effect එක. අපි නැවත සැරයක් ලබා ගමු. මේ තමයි original effect එක සමාන original picture එක. නැවත සැරයක් click කරාම මේ තමයි අපි ලබාගත්ත blur effect එක.